කොහොමද යාළුවනේ ඔයාලට? මං හිතනවා ඔයාලා හැමෝම සතුටින් පරිස්සමින් ඇති කියලා. ඔන්න මං අදත් ආවා ව්ලොග් එකකින් ඔයාලව හම්බෙන්න. ඉතින් මේ ව්ලොග් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මොකද මැහුම් කරන අයට ගොඩක් වැදගත් දෙයක් අද ව්ලොග් එකේ තියෙනවා. ඉතින් බලමුකෝ මගේ අද දවස කොහොමද ගෙවෙන්නේ කියලා. මේ තියෙන්නේ මං අද උදේම මහගත්ත පැන්සල් පර්ස් එක. ඉතින් ඔයාලටත් මේ වගේ පැන්සල් පර්ස් ඕනේ නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන නම්බර් එකට ගිහින් WhatsApp message එකක් දාන්න. එතකොට ඔයාලා මේ දැන් දකින්නේ අපේ අම්මට අද දවසේ ආපු ඕඩර් එකක්. ඉතින් අපි මේකත් බාර දීලා බීම වීදුරුවකුත් බීලම පොඩි ගමනක් යමු. මේ ගමන නම් අර මං කිව්වත් වගේම මැහුම් කරන අයට ගොඩක් වැදගත් වෙනවා. මං මේ අම්මත් එක්ක අද යන්නේ ඩමියක් ගේන්න. ඒක අපේ අම්මා ගොඩාක් බලාපොරොත්තුවෙන් හිටපු දෙයක්. ගොඩාක් ආසාවෙන් යන ගමනක් මේක. ඉතින් ඔයාටත් මේ වගේ ඩමියක් හොයාගන්න අමාරු නම් අපිට පල්ලෙහා WhatsApp message එකට මැසේජ් එකක් දාන්න කොහෙද තිබ්බේ කියලා ඔයාලට අපි අනිවාර්යයෙන්ම රිප්ලයි එකක් දෙනවා. අපි ගිය දවසේ හොඳටම අවුව. හරිම මහන්සි. ඉතින් අපි බීම එකක් බීලම ගෙදර එන්න පිටත් වුණා. අම්මා විතරක් නෙමේ මේ ගමන මමත් ගියේ ගොඩාක් ආසාවෙන්. මොකද පැය දෙක තුනක විතර දිග ගමනක් තමයි තිබ්බේ. එතකොට මං ආසයි බස් එකේ ඉඳගෙන ජනේලෙ ගාව ඉඳගෙන වටපිට බල බලා යන්න. ඔයාලත් මං වගේද කියලා කමෙන්ට් එකක් දාගෙන යන්නකෝ. මේ ඉන්නේ ඉතින් අපේ පවුලට එකතු වුණ අලුත්ම සාමාජිකයා. ඉතින් ඔයත් මේ වගේ ඩමියක් හොයන ගමන් ඉන්න කෙනෙක් නම් විස්තර හොයාගන්න අමාරුයි නම් අපිට WhatsApp message එකක් දාන්න කොහෙද තිබ්බේ කියලා අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට රිප්ලයි එකක් දෙනවා. අලුත් සාමාජිකයාගෙත් හැඩ බලලම මම මේ හදන්නේ ව්ලොග් එක ඉවර කරන්න. අපි තවත් ලස්සන ව්ලොග් එකකින් හම්බෙමු. බයි.